මේ පිස්සු යක්කු ප්‍රොම්ප්ට් කියලා ඔහේ කොටනවා. අපි එපැයි මේවා කරන්න. අනේ ඔව් අප්පා. මුන් කියන ගේම් ගහන්න ගිහිල්ලා මේ පේන ටිකත් නැති කරගන්න තමයි වෙන්නේ. රෙද්දේ ටෙක්නොලොජි මෙව්වා. උඹ ඔබපන් ටොක ටොක ගගා උඹ ඔබපන්. උඹට හරි ලේසිනේ chat GPT දැම්ම කොපි කරා පේස්ට් කරා. උඹලා නිකමටවත් හිතුවද? උඹලා ඔය ඉල්ලන ඉල්ලන සැරේ අපි මේවා ෂූට් කරලා එවන්න කොච්චර කට්ටක් කනවද කියලා? අනේ මන්දා මේ සුද්දගේ වැඩ හින්දා අපිට හඳෙත් වඩේ බදින්න උනානේ මහත්තයෝ. හොඳ වෙලාවට උඹලට ප්‍රෝ වර්ෂන් එක ගන්න සල්ලි නැත්තේ. නැත්තම් ඒකේ පරිප්පුව කන්න වෙන්නෙත් අපිටනේ. උඹලගේ ප්‍රොම්ප්ට් එක ලියන එකාගේ පැකේජ් එක ඉවර වුණ දවසට උඹලටත් යන්න වෙනවා..